රයිට අපි පවර් සප්ලයි එකක් ගත්තොත් එහෙම 1050 වොට් මයික්‍රොනික්ස් පවර් සප්ලයි එකක් තමයි යූස් කරන්නේ වයිට් කලර්. මදබෝඩ් එක ගත්තොත් එහෙම Z690F බෝඩ් එකක් තමයි අපි යූස් කරන්නේ Wi-Fi කනෙක්ෂන් තියෙන බෝඩ් එකක් අපේ ගොඩක් බිල්ස් වලට යූස් කරන මදබෝඩ් එකක් තමයි මේ බෝඩ් එක. අපි ග්‍රැෆික් කාඩ් එක ගත්තොත් එහෙම 4070Ti කාඩ් එකක් තමයි අපි යූස් කරන්නේ මේ බිල්ඩ් එකට 12GB ග්‍රැෆික් කාඩ් එක ගත්තොත් එහෙම මේක තමයි අපිට පර්ෆෝමන්ස් අතින් සහ බජට් අතින් ගන්න තියෙන හොඳම කාඩ් එක 4070Ti කාඩ් එක Asus TUF Gaming. අපි තෝරගත්ත ප්‍රොසෙස එක තමයි දැනට ඉන්ටෙල් ලගේ තියෙන හොඳම ප්‍රොසෙස එක i9 13 gen ප්‍රොසෙස එක. SSD කාඩ් එක ගත්තොත් එහෙම SK ලගේ SK Hynix ප්ලැටිනම් කාඩ් එකක් තමයි යූස් කරේ මේක හොඳම කාඩ් එකක් කියන්න පුළුවන්. SSD අතර ඉස්සරහින් ඉන්න SSD එකක් කියන්න පුළුවන් මේ SK ලගේ ප්ලැටිනම් කාඩ් එක. කූල එක ගත්තොත් එහෙම ඩීප් කූල් 360 කූල එකක් තමයි අපි යූස් කරන්න මේ බිල්ඩ් එකට. අපි කේසින් එක ගත්තොත් එහෙම 3RSYS ලගේ S400 කියන කේසින් එක තමයි යූස් කරන්නේ ෆෑන් 4ක් එක්කෙන. රැම් කිට් එක ගත්තොත් එහෙම T-Force ලගේ DDR5 රැම් කිට් එකක් තමයි අපි යූස් කරන්නේ 32GB මේක හර්ට්ස් 6000ක් තියෙන රැම් කිට් එකක් තමයි අපි යූස් කරන්නේ. ඊට අමතරව අප තර්මල් රයිට් ලගේ තව ෆෑන් 3ක් යූස් කරනවා මේ බිල්ඩ් එකට. Streamer Plus V2 24 පින් කේබල් එකත් එක්ක අපි ග්‍රැෆික් කාඩ් කේබල් එකත් යූස් කරන්නේ ලියන් ලී බ්‍රෑන්ඩ් එකේ RGB ARGB කලර්ස් තියෙන කේබල් දෙකක් තමයි අපි යූස් කරන්නේ.